ආයිබෝවන් සුබ දවසක්. භාණ්ඩ වාහන ප්‍රවාහනය කරන සහ ගවේෂණ කටයුතු සඳහා වෙනුවෙන් නිර්මාණය කරලා තියෙන කුඩා යාත්‍රා දැකලා තිබුණාට මේ වගේ යාත්‍රාවක් ඔයා මීට කලින් දැකලා තිබුණේ නෑ නේද? කුඩා දූපත් හෝ ජලාශයක මැද ඇති කුඩා ගොඩබිම් ප්‍රදේශ ගවේෂණ කටයුතු සඳහා වෙනුවෙන්ම නිර්මාණය කරලා තියෙන මේ යාත්‍රාවේ කුඩා මෝටර රථයක් හෝ මෝටර් බයික් එකක් රැගෙන යාමේ හැකියාව පවතිනවා. ඒ වගේම යාත්‍රාව නැවත වතුරට යාම වැළැක්වීම සඳහා ගොඩබිම දෙසට ඇදීමට මෙහි භාවිතා කරන අයට අවශ්‍ය වන්නේ නැහැ. ඒ මොකද මෙම බෝට්ටුව විසින්ම ගොඩබිම දෙසට ඇදී යාමට විශේෂ යාන්ත්‍රණයක් භාවිතා කරන නිසා. ඒ වගේ මෙහි පාලන කුටීරයේ යාත්‍රාවේ අවශ්‍ය ස්ථානයට එනම් ඉදිරිපසට හෝ පසුපසට රැගෙන යාමේ හැකියාව පවතිනවා. ඉතින් වීඩියෝ හොඳයි නම් වීඩියෝ එක ලයික් කමෙන්ට් කරලා ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න මතක ගන්න එපා. අප සමග දිගටම විද්‍යාව තාක්ෂණයේ අරුමේ සොයන්න කැමති අය ඉන්නවනේ channel එක subscribe කරලා notification all දාගන්න කියලා මතක් කරනවා. හරි සමෙන් ඉන්න ඊළඟ වීඩියෝ එකෙන් ගිහින් එන්න.